ක්‍රියේටින් සහ ප්‍රී-වර්කවුට් සම්බන්ධව මම ඔයගොල්ලන්ට මගේ වැඩසටහන් වලින් සම්පූර්ණ දැනුමක් දැනටමත් ලබා දීලා අවසන්. මේ වැඩසටහනින් මම බලාපොරොත්තු වෙනවා ක්‍රියේටින් සහ ප්‍රී-වර්කවුට් අතර තියෙන වෙනස ඔයගොල්ලන්ට පැහැදිලි කරන්න. මුලින්ම අපි බලමු මොනවද මේවා අඩංගු වෙන සංඝටක කියලා. ක්‍රියේටින් හැදිලා තියෙන්නේ ග්ලයිසින්, ආර්ජිනින් සහ මෙතනින් කියන ඇමයිනෝ අම්ල තුنين. එතකොට ප්‍රී-වර්කවුට් හදන්න භාවිතා කරනවා බීටා ඇලනින්, කැෆේන්, ලැක්ටේට් තියොනින්, එල්-ආර්ජිනින්, සිට්‍රිලින් මෙලේට් වැනි සංඝටක. මීට අමතරව ආර්ජිනින් ඇන්හයිඩ්‍රෝස් වගේ සංඝටකත් භාවිතා කරනවා. තවත් ගොඩක් සංඝටක භාවිතා කරනවා. සෝඩියම් වගේ දේවලුත් භාවිතා කරනවා ප්‍රී-වර්කවුට් හදන්න. මම ප්‍රී-වර්කවුට් වීඩියෝ එකේදී ඒකේ හැමදේම ඔයගලන්ට කියලා දුන්නා මොනවද මේ සංඝටක වලින් පවා වෙන්නේ කියලා. ඒක ස්ටෝරේජ් එක ගත්තොත් ඒ කියන්නේ සාමාන්‍යයෙන් ප්‍රී-වර්කවුට් අපේ ඇඟේ ස්ටෝර් වෙන්නේ නැහැ. ඒක වර්කවුට් එක වෙලාවට විතරයි පාවිච්චි වෙන්නේ. හැබැයි ක්‍රියේටින් කියන දේ අපේ ඇඟේ ස්ටෝර් වෙනවා. ඒ කියන්නේ ක්‍රියේටින් සැචුරේට් වෙනවා අපේ මසල්. හරිද? මේ ගැන මම පැහැදිලි කරා. ක්‍රියේටින් සැචුරේට් වෙන්න යම්කිසි කාලයක් ගත වෙනවා. මොකද අනිත් සප්ලිමන්ට් වගේ නෙමෙයි ක්‍රියේටින් සාමාන්‍යයෙන් සති 2ක් 3ක් ගත වෙනවා මේ ක්‍රියේටින් වලින් අපිට අවශ්‍ය ප්‍රතිඵල ලැබෙන්න. ඒ කියන්නේ මසල් මාස් එක වැඩි වෙන්න, මසල් එන්ඩියුරන්ස් එක නම් කලින් ලැබෙනවා. හැබැයි මාස් එක වැඩි වෙන්න ටික කාලයක් ගත වෙනවා. මොකද ක්‍රියේටින් වලින් අපේ මාංශපේශී සන්තුෂ්ත වෙන්න අවශ්‍ය නිසා. හරිද? ඊට පස්සේ කොහොමද මේක වැඩ කරන්නේ? ප්‍රී-වර්කවුට් සහ ක්‍රියේටින් අපේ ශරීරය තුල ක්‍රියා කරන ආකාරය. ප්‍රී-වර්කවුට් එක ගත්තොත් එහෙම ප්‍රී-වර්කවුට් එකෙන් අපිට අවශ්‍ය මෙන්න මේ කියන සංඝටක වලින් වර්කවුට් එකට අවශ්‍ය හොඳ එනර්ජි එකක් ලැබෙනවා. ඒ කියන්නේ අපිට හොඳ බරක් උස්සන්න පුළුවන්. බර ඉස්සුවට අපේ මාංශපේශී වලට වේදනාව, මසල් සෝනස් එක අඩු කරනවා. ඒ වගේම අපේ බ්ලඩ් ෆ්ලෝ එක වර්කවුට් එක වෙලාවට අපේ මාංශපේශී වලට අවශ්‍ය බ්ලඩ් ෆ්ලෝ එක වැඩි කරනවා. මොකද වාසෝ ඩයලේටර්ස් තියෙන හින්දා. ඊට පස්සේ ස්ට්‍රෙන්ත් එක වැඩි වෙනවා. කියන්නේ ඒ වර්කවුට් එක වෙලාවට අපිට හොඳ ස්ට්‍රෙන්ත් එකක් හම්බ වෙනවා. ඒ වගේම සෙල් වොලියුම් එක වැඩි කරනවා. හරිද? ටියුරින් කියන සංඝටකේ මම කලින් වීඩියෝ එකේ පැහැදිලි කරා. ඒකෙන් අපේ මාංශපේශී වල කියන්නේ මාංශපේශී සෛලවල ජලය රඳා පවත්වා ගැනීමේ හැකියාව වැඩි වෙනවා. ඒ වගේම හොඳ පම්ප් එකක් හම්බ වෙනවා අපේ වර්කවුට් එක වෙලාවට. හැබැයි මේ හැමදේම ප්‍රී-වර්කවුට් එකෙන් ලැබෙන්නේ only during workout. වර්කවුට් එක වෙලාවට විතරයි. ක්‍රියේටින් ඊට හාත්පසින්ම වෙනස්. ක්‍රියේටින් වල සිද්ධ වෙන ක්‍රියාවලිය මම පැහැදිලි කරොත් එහෙම සාමාන්‍යයෙන් ක්‍රියේටින් අපේ ඇඟ ඇතුලේ ස්වභාවිකවම නිෂ්පාදනය වෙනවා. නිෂ්පාදනය වෙලා ඒවා ගබඩා වෙනවා. හරිද? මාංශපේශී වල අක්මාවේ පැන්ක්‍රියාස් එකේ අග්න්‍යාශයේ වගේ තැන්වල ක්‍රියේටින් ගබඩා වෙනවා. හැබැයි මාංශපේශී ගත්තොත් එහෙම ක්‍රියේටින් ගබඩා වෙන්නේ ක්‍රියේටින් ෆොස්ෆේට් විදිහට. ඒ කියන්නේ ATP බිඳ හෙලලා ADP සහ ෆොස්ෆේට් හැදෙනවා. ATP කියන්නේ ඇඩිනොසින් ට්‍රයිෆොස්ෆේට් බිඳ වැටිලා ඇඩිනොසින් ඩයිෆොස්ෆේට් සහ ෆොස්ෆේට් අණුවක් හැදෙනවා. මෙන්න මේ ෆොස්ෆේට් අණුව ක්‍රියේටින් ලබාගෙන ඒගොල්ලෝ ස්ටෝර් වෙනවා. ක්‍රියේටින් ස්ටෝර් වෙන අපේ මසල් වල ක්‍රියේටින් ෆොස්ෆේට් විදියට. එතකොට අපේ මාංශපේශී වල ක්‍රියේටින් තියෙන්නේ ක්‍රියේටින් ෆොස්ෆේට් සංචිත විදියට. එතකොට අපිට ඒකෙන් වෙන්නේ ඒ ක්‍රියේටින් වලින් සංතෘප්ත වීමේදී වෙන්නේ මසල් මාස් එක වැඩි වෙනවා. ඒ වගේම මසල් ස්ට්‍රෙන්ත් එක වැඩි වෙනවා. හරිද? ඒ වගේම මසල් එන්ඩියුරන්ස් එකත් වැඩි වෙනවා. හරිද? හැබැයි ක්‍රියේටින් ෆොස්ෆේට් එතකොට අපිට ෆොස්ෆේට් ATP අවශ්‍ය වෙලාවට. ඒ කියන්නේ ක්‍රියේටින් වලින් අපිට ලැබෙන්නේ ඉන්ස්ටන්ට් එනර්ජි එක. ඒ කියන්නේ හයි ඉන්ටෙන්සිව් එක්සර්සයිස් වලදී අපිට ක්ෂණිකව අවශ්‍ය ශක්තිය ලබා දීම තමයි ක්‍රියේටින් වලින් ලැබෙන්නේ. ක්‍රියේටින් වලින් මෙන්න මේ ප්‍රී-වර්කවුට් වලින් ලැබෙනා වගේ ලොකු එනර්ජි එකක් අපිට හම්බෙන්නේ නැහැ. හැබැයි ක්‍රියේටින් වලින් වෙන්නේ වෙනම දෙයක්. ඒ කියන්නේ ක්‍රියේටින් වලින් අපේ මාංශපේශී සන්තුෂ්ත වෙලා එක්සර්සයිස් වලදී ඊට අවශ්‍ය එයා කියන මාංශපේශී වලට අවශ්‍ය පෝෂණය එයා සපයනවා බිඳ වැටිලා. ක්‍රියේටින් ෆොස්ෆේට් බිඳ වැටිලා ක්‍රියේටින් සහ ෆොස්ෆේට් හැදිලා මේ ෆොස්ෆේට් ලබාගෙන ADP අණු ATP හදනවා. හරිද? මෙන්න මේ ක්‍රියාවලිය මම සම්පූර්ණයෙන්ම පැහැදිලි කරා මගේ ක්‍රියේටින් වීඩියෝ එකේ. හරිද? මේ වීඩියෝ එක බලලා නැත්නම් බලන්න කියලා මම ඉල්ලනවා. ක්‍රියේටින් සම්බන්ධව උගලන් දැනුමක් අවශ්‍ය නම් සම්පූර්ණ දැනුමක් එතන තියෙනවා. හරිද? ඊළඟට මසල් ගේන් එක ගත්තොත් එහෙම ක්‍රියේටින් වලින් අපේ මසල් ගේන් එක වැඩි වෙනවා. හැබැයි ප්‍රී-වර්කවුට් වලින් අපේ මසල් ගේන් එක වැඩි වෙන්නේ නැහැ. මොකද ඒක වර්කවුට් එක වෙලාවට විතරයි. ඒ වර්කවුට් එක කාලය තුලින් පස්සේ ඒක නැති වෙලා යනවා. හරිද? ඊට පස්සේ ස්ට්‍රෙන්ත් එකක් අපිට ලැබෙනවා ක්‍රියේටින් වලින්. ඒ කියන්නේ ඕවර්ऑල් ස්ට්‍රෙන්ත් එකක්. වර්කවුට් එකෙන් පස්සේ අපිට ඒ ස්ට්‍රෙන්ත් එක තියෙනවා. සාමාන්‍යයෙන් මම මෙතනදී කියනවා ඔයගොල්ලෝ සාමාන්‍ය ප්‍රෝටීන් සප්ලිමන්ට් එකක් නැවැත්තුවොත් එහෙම අපේ ඇඟ බහිනවා. හැබැයි ක්‍රියේටින් ගත්ත කෙනෙක් ක්‍රියේටින් නවත්තුවොත් ඒ කියන්නේ නවත්තපු ගමන් යම්කිසි කාලයක් ගත වෙනවා අපේ මාංශපේශී ලැබීම පටන් ගන්න. හරිද? මේක තමයි ක්‍රියේටින් වලින් අපිට තියෙන වාසිය. අපේ මසල් ස්ට්‍රෙන්ත් එකයි මසල් ගේන් එකයි ටික කාලයක් අල්ලන් ඉන්න පුළුවන් ක්‍රියේටින් පාවිච්චි කරපු කෙනෙක්ට. හරිද? හැබැයි ප්‍රී-වර්කවුට් වලින් මේ කිසිම දෙයක් ලැබෙන්නේ නැහැ. ප්‍රී-වර්කවුට් වලින් මම කිව්වා අපේ වාසෝ ඩයලේට් කරනවා, ඔක්සිජන් කන්සම්ප්ෂන් එක වැඩි කරනවා, ඒ වගේම නියුට්‍රිෂන් අප්ටේක් එක වැඩි කරනවා,
workout එක වෙලාවට ඒ වගේම ඒක පාවිච්චි කරොත් එක දිගට අපේ blood pressure එක වැඩි වෙනවා. මම හිතනවා ඔයගොල්ලන්ට මේ දෙක සම්බන්ධව සංසන්දනාත්මකව අදහසක් ලැබෙන්න ඇති මොනවද creatine කියන්නේ මොනවද pre-workout කියන්නේ කියලා මගේ වීඩියෝ බලුවොත්. මේ දෙකෙන් අපිට නියුට්‍රිෂන් එකක් ලැබෙන්නේ නැහැ. හරිද? ප්‍රෝටීන් සප්ලිමන්ට් වලින් ලැබෙනවා වගේ ප්‍රෝටීන් නියුට්‍රිෂන් එකක් මේ දෙකෙන්ම ලැබෙන්නේ නැහැ. මේ දෙකෙන් වෙන්නේ වෙනස් දෙයක්. මේ දෙකේ වෙනසක් මම පැහැදිලි කරා. මම හිතනවා ඔයගොල්ලන්ට ඒක තේරෙන්නේ නැති කියලා. එහෙනම් ඔයගොල්ලෝ මගේ channel එක subscribe කරලා bell icon එක click කරන්න. මගේ ඊළඟ වීඩියෝ එකකින් විතර සම්බන්ධව ඔයගොල්ලන්ට අවශ්‍ය හැම දෙයක්ම මම කියලා දෙනවා.